పులింగు మాయా హస్తే ఆత్మీయ సినిహాస విషన్ క్యా విశ్వాసనీయ దెక్మ సాధారణ మిలై విశ్వాసవంత సేవావై వందులై ఇస్తెలం మెతన దెం మెతన ఓ දැන් මෙතන ඉන්න වඳුලයි දන්නවනේ මේ පොඩි වෙදෙනෝ නැගේ තරම ඔය ජරාව කටේ ගා නොගත්ත වෙලාවක ඇවිල්ලා මට කියලා යන්තරයක් දා ගන්න නැත්නම් ශාලිකා බඳුලයිට මොනා කරයිද කියලා බඳුලයිවත් දන්නේ නැහැ හරි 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 පොඩි වෙදෙනෝ මම හෙට උදැහනක්ම ඇවිල්ලා යන්තරය අරගෙන යන්න मुखद අමනුෂ්‍යත්වයේ ගණදුන කරන්න මන් දන්නේ. ඉස්සලා මනුෂ්‍යත්වයේ ගණදුන කරන්නකෝ. පස්සේ බැරි අමනුෂ්‍යත්වයේ ගණදුන කරන්න. ඒකත් එහෙම. දැන්වත් යමුද? යා. मिनी मर मगे उदावील विधिया वेड कोर Thank you.
අයිපි මහත්තයා බය වෙන්න එපා. මුන්ට කිසි දෙයක් කරන්න බෑ. මුන් තමයි අපේ ග්‍රාම සේවක මහත්තයාව මරලා දැම්මේ. මුන්ද මගේ තාතාව මැරුවේ. වල් පාරයෝ. බලව ඉතුරු කරන්නේ නෑ. මුන් විතරක් නෙමෙයි අයිපි මහත්තයා. මුන්ට මුවා වෙලා හැංගි මුත්තම් කරන මුන්ගේ මහයෙන්වත් අල්ලගන්ට වෙයි. මේ ඉන්නේ කුලීකාරය විතරයි. මුන්ගේ මහයෙව මේ වෙලාවේ ජයපෑන් බොනවා. දාගන්න මුන්දේව ජීප් එකට. නැගෙන. පොඩි වෙද නෝනා කොහමද ඒගොල්ලෝ මෙතෙන්ට එනවා කියලා දැනගත්තේ? ඔබතුමා දැන්වත් මාව විශ්වාස කරනවද? ඒක මට දැනෙච්ච දෙයක්. ඒ විතරක් නෙවෙයි. මං හිතනවා ඔබතුමාට බලපුලුවන් කාර්යයන්ගේ අත්වලටත් මාංච දාන්න පුළුවන් වෙයි කියලා. මට පොඩි වේදනාවක් උදව් ලැබෙනවානේ. පුළුවන් හැම වෙලාවෙම. හැබැයි තින් ඔබතුමාගේ පැත්තෙන් වෙන්න දේවල් හුඟාවක් තියෙනවා. අත් දෙක සාක්කුවේ දාන් හිටියට නම් හරියන්නේ නැහැ. ඔය අත්වල දහජරාව විතරක් ගාව ගන්න ලෑස්ති වෙන්න. එන්න සන්න. මුචිතා. මුචිතෝ. එද මාමට කතා කළේ? බගින් ග්‍රාමසේක උන්නේ නැහැ ලෑ ගෙදර ගිහින් බලපන්. පොඩි වෙදන ඕන ඇයි එහෙ ගියේ කියලා. මේ දැන්? ඔව් මේ දැන්. මං හිතන්නේ වෙද මාමේ ග්‍රාමසේක මහත්තයාලේ මල්ල ගෙදර ගියේ නැති හින්දා වෙන්න ඇති. මොඩියෝ මං කියන දේ කරහන්. ඔබ ගිහින් බලපන්. පොඩි වෙදන ඕන ඇයි මේ වෙලාවේ හැකියේ කියලා. පෙපෙද මහත්තයා නක්කිය. පෙපෙන්න හොඳටම අඳුර වැඩිගෙන තේනවා. මං එතයි හැම එකාගෙම බේරි බේරියන්ට. උඹ මොකටද බය වෙන්නේ? උඹට කවුරු හරි බය වුණොත් මිස. පෙද මහත්මේ අගෙන්ද අපි මේ හාමිනාව යමුද? හොඳයි එහෙනම් ඔබ කරුණා උන්දගේ පිටේ තෙල් සාත්තුව කරපන්. මම හාමිනාව යවන්න. එපා එපා වෙද මාම. මම ගොහින් එන්න. මේ කළුවට බය නම් අර තෙල් ටික කිහි ගන් යනවා මිනිස්සු ගාගෙන ඉබෙත්තල. මේ ගොම්මන් වෙලා බෙදුනොල ඔන්න කිහිපලකට පළකවල අත රින්නනවාද මන්ද? ආ ඉන්ජිත්තම් गोड़ मिनसुंगे मोन देवल हंगांड हेदुवत हंगांड बैबा एक आरी गाँव से बात
පුංචිත්තු උඹ එහෙනම් ඵලයක් මම මේ කන්ද පන්සලේ ලොකු හාමුදුරු හම්බෙලා එත පාංශ කුලෙට එන්න ආරාධනා කරලා මෙන්න උඹ වයනතු පරිස්සමෙන් ඵලයක් ඈ किसी में समा वक्त लगे नहीं मनुंगा इधर तक हैप्पी ने बेहतर हो मंगावी दौलत बाय नया मी ये मनोत मटात करांडे पुलवान देवल तीनों कोरांडे पुलवान देवल तीन है ना भाई ये वार दिन टेने बहुम सुलु काल्याक सांग ये महितो तुम हेटा थावत तक एक मरा අදෝයා මුලින්ම මෙහෙට ආපු හින්දා නු මෙහෙට එනවා කියලා අපි දැනගත්තා. වේදනාවක් කියන දේ අහපම් මගේ පුතේ. මං සසඳ කියන දේ අහන්න. ඒ තුන්ට කවදාවත් මගෙන් සමාවක් ලැබෙන්නේ නැහැ. අපේ අප්පච්චි මං එනකම් බලා නැති. මං ගෙහුම් එන්න. තව ටිකක් වෙලා ඉඳලා යන්න බැරිද? ඒ ඔයා ළඟ ඉන්නකොට මට මහ පුදුම ශක්තියක් දැනෙනවා සසඳි. එහෙනම් තව ටිකක් වෙලා ඉන්නම්කො. अपराधकार्यवत्ते මේ අපේ වේද මහත්තයාගේ දෝනියෙන්ද? පොඩි වේදන ඕන නේද? අඳුරගත්තේ නෑ වගේ හිටියට අඳුරගත්ත නේද? නෑ ඉතින් ඇත්තටම මට එකපාරම අඳුර ගන්න බැරි වුණා තමයි. හැබැයි ඉතින් අපිට නම් මේ කවුද කාගේ කවුද කියලා අඳුරගන්න ඒ හැටි වෙලාවක් යන්නේ නෑ. නගරාධිපතිතුමාට බොණ්ඩ මොන හරි ගේන්නද? එපා. මට යන්න තියෙනවා තව රාජකාරි වැඩ වගේකට ඉක්මනින්. එහෙනම්
අපි ගිහිල්ලා එන්න. බයවෙන්ට කාරියක් නෑ බං. ඔය මට ග්‍රාම සේවක මහත්තයා මුණ ගැහුනේ. මොන විකාරයද බං මේ? පොඩි වෙදනවනේ. අපි දෙවට වැටුන තැන දින්නේ නේද? නෑ නෑ. ග්‍රාම සේවක මහත්තයාගේ ගෙදර දිම. දැන් මොකද වුනේ? ඔනේ අපේ මතක් කරන්න එපා. मट इतर नित्यकूने मगे कथा कर मरते ग्राम से महत्या हरी मुकुत ने आत्मीय सिनेहा